ඔයාලා මේ කතා මාලාව සිංහල සබ් එක්ක 180 වීඩියෝ ක්වොලිටි එකෙන් බලන්න කැමති නම් මේ මං කියලා දෙන විදිහට කරන්න. මුලින්ම ඔයාලා යන්න ඕන ඔයාලගේ Google Chrome app එකට. ඊට පස්සේ ඔයාලා slcineclub.xyz කියලා ටයිප් කරගන්න ඕන. හරියට ටයිප් කරගන්න අකුරු වරද්දන්න එපා. ඊට පස්සේ ඔයාලට මේ වගේ වෙබ්සයිට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා බලන්න ආපු කතාවේ නම මේ සර්ච් බාර් එකේ ටයිප් කරන එක. නමේ අකුරු කිහිපයක් ගහද්දී ඒ අකුරු වලින් පටන් ගන්න කතා මාලාවන් ටික යටින් පෙන්නාවි. ඔයාලට ඕන කතා මාලාව එතනින් තෝරගන්නකෝ. හරි, දැන් ඔයාලා තෝරපු කතා මාලාව අනුව ඒ දොංහුවා එකට අදාළ පේජ් එකට එවි. ඉතින් දැන් කරන්න තියෙන්නේ ඔයාලට ඕන කරන එපිසෝඩ් එක උඩ ක්ලික් කරන එක. ඊට පස්සේ ඔයාලව මේ වගේ පේජ් එකකට එනවා. මේ පේජ් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ඇඩ් බටන් ටික උඩ ටච් කරන එක. එහෙම ටච් කරාම අපිව වෙනත් ටැබ් එකකට යනවා. ඒ වගේම අපිට ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඔයාලට මෙහෙම ඇඩ් එකක් ප්ලේ වුණාම ඔයාලා ෆෝන් එකේ තියෙන බැක් බටන් එක ටච් කරන්න. එතකොට ආපහු කලින් හිටපු පේජ් එකට එනවා. මේ විදිහට මේ ඇඩ් බටන් තුනම හෝ පහම ටච් කරලා ඇඩ් එක බලලා කලින් හිටපු පේජ් එකට එන්න. ඊට පස්සේ ඔයාලට watch episode කියන බටන් එක කොළ පාට වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ බටන් එක උඩ ටච් කරාම ඔයාලව අදාළ එපිසෝඩ් එකට යනවා. දැන් මේ එන වීඩියෝ ප්ලේ ටිකත් YouTube එකේ වගේම තමයි. ඔයාලට වීඩියෝ ක්වොලිටි එක වෙනස් කරගන්න ඕන නම් සෙටින් බටන් එකෙන් ගිහින් ක්වොලිටි එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ කොටුව වගේ එක ටච් කරලා ෆුල් ස්ක්‍රීන් දාන්නත් පුළුවන්. හැබැයි ෆුල් ස්ක්‍රීන් දානවා නම් ඔයාලා අනිවාර්යෙන්ම ෆෝන් එකේ රොටේට් ඔන් කරලා තියෙන්න ඕන. ඒ වගේම තමයි මෙන්න මේ පහළට තියෙන ඊතලය වගේ එක ටච් කරාම ඔයාලට වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්.